ඔන්න ඉතින් අද කාලයකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේක අන්බොක්සින් වීඩියෝ එකක්. ඔන්න මගේ අතේ තියෙනවා අද Airpods Pro headset එකක්. ඉතින් මේක ඇත්තටම ඔරිජිනල් Airpods නෙමෙයි. ඉතින් මේක ඔරිජිනල් එක වගේම හදපු Airpods Pro clone එකක්. ඉතින් හැමෝටම රීච් කරන්න පුළුවන්, මුදලට ගන්න පුළුවන්. ඇත්තටම Apple Airpods එක වගේම headset එකක් තමයි අද අරන් තියෙන්නේ. ඉතින් අද මේ වීඩියෝ කතා කරමු මේ headset එකේ තියෙන features මොනවද? ඒ වගේම Apple Airpods Pro original එකත් එක්ක බලුවන් පස්සේ මේකේ තියෙන වෙනස්කම් මේ වගේ දේවල් ගැන අපි මේ වීඩියෝ කතා කරමු. ඉතින් අද වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ Zuzo web store එකෙන්. ඉතින් මේක මිලදී ගන්න පුළුවන් links ඒ වගේ දේවල් සහ මේගොල්ලෝගේ තවත් products තියෙනවා. ඒවා ගන්න ඉතින් මේ වීඩියෝ අන්තිමට කතා කරමු. ඉතින් අපිට Airpods දෙකේ box එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් box එකේ මොනවද සඳහන් වෙලා තියෙන්නේ කියලා බලන්න කලින් මේක වටේ තියෙන polythene cover එක අපි ඉවත් කරගමු. ඉතින් අපිට මේ box එකේ ඉදිරිපස Airpods දෙකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ANC මාක් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකේ side එකේ තවත් විස්තර ටිකක් තියෙනවා. ඒ වගේම තවත් specification කිහිපයක් box එකේ පිටිපස්ස සඳහන් කරලා තියෙනවා. මේක කියලා තියෙනවා wireless charging case එකක් තියෙනවා. ANC තියෙනවා ඒ වගේ දේවල්. ඉතින් අපි තවත් බලන් ඉන්න නැතුව මේක unbox කරලා බලමු. අපිට මුලින්ම බලාගන්න පුළුවන් design by Apple California කියලා ඔරිජිනල් එකේ වගේම අපිට paperworks ටිකක් ඒගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේක ඔරිජිනල් Airpods දෙකේ වගේම එහි විදිහටම මේකේ තියෙන paperworks ටික ඒ විදිහටම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ටික අපි දැනට පැත්තකින් තියමු. ඔන්න ඊළඟට අපිට බලා ගන්න පුළුවන් අපේ Airpods දෙක. ඉතින් මේක ගැන කතා කරන නිසා මොහොතකට මේක පැත්තකින් තියාගමු. ඊට අමතරව box එක ඇතුලේ charging cable එක බලා ගන්න පුළුවන් අපිට. ඊට අමතරව මේක ඇතුලේ අපිට තව ear tips කීපයක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ කනේ size එකට ගැලපෙන්න මේ ear tips පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට box එක ඇතුලේ විතරයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට charging case එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඉදිරිපස්සම අපිට පොඩි LED light එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් අපිට charging status එක සහ pairing mode එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක පිටිපස්සේ අපිට design by Apple California assembled in Dubai කියලා අපිට මෙන්න මේ විදිහට තවත් පොඩි සඳහනක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම ඔරිජිනල් එක වගේම තියෙනවා. ඒ වගේම මේක යට අපිට Apple lightning cable එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි check කරලා බලමු Apple device එකක මේ connect කරනකොට pop up message එක එනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි box එක open කරගත්තාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් Airpods connect කරගන්න අපිට ඔරිජිනල් එකේ වගේම pop up message එක එනවා. ඉතින් බලමු මේක connect කරලා. ඉතින් අපිට මේකෙත් ඔරිජිනල් එකේ වගේම අපේ earbuds දෙකේ සහ charging case එකේ charging percentage එක පෙන්වනවා මේ විදිහටම. ඉතින් අපිට මේ clone Airpods දෙකේ ඔරිජිනල් එකේ වගේම noise control බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම කලින් කිව්වා වගේ මේක ANC ඒ කියන්නේ noise cancellation active noise cancellation මේකේ තියෙනවා. ඒ වගේම අපිට ඔරිජිනල් එකේ වගේම මේකේ noise cancellation mode එක on off කරන්න. ඒ වගේම transparent mode එකත් මේකේ වැඩ කරනවා. ඔරිජිනල් එකේ වගේම මේකේ අදාළ කරන adjustment හැම එකක්ම මේකේ වැඩ කරනවා. මේක දාගත්තන් පස්සේ පෙනුමෙන් නිකන් ඇත්තටම Apple Airpods දෙකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඔරිජිනල් එකක් පාවිච්චි කරනවා වගේ තමයි පිටතට පේන්නේ. ඉතින් ඔයගලන්ට ෆැෂන් එකකට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. අඩු මුදලට Apple Airpods දෙකක් පාවිච්චි කරන experience එකක් ගන්න පුළුවන්. ඉතින් මේ Airpods දෙකේ මම කැමතිම option එකක් තමයි මේකේ තියෙන active noise cancelling කියන එක. ඉතින් සමහර Airpods clone තියෙනවා එක එක price වලට. මේගොල්ලෝ කියනවා active noise cancelling තියෙනවා. ඒ වගේ දේවල්. හැබැයි මේ Airpods එකේ active noise cancelling හරියට හොඳටම වැඩ කරනවා. ඒ වගේම Apple වලදී transparent mode එක, ඒ වගේම noise cancelling mode එක, මේ දෙකම හොඳටම වැඩ කරනවා. ඒ වගේම මේක Apple වල විතරක් නෙමෙයි Android වලදී මේ option හැම එකක්ම හොඳටම වැඩ කරනවා. noise cancelling feature එක Apple වලට විතරක් නෙමෙයි Android phone වලටත් වැඩ කරනවා. ඉතින් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඉතින් කොහොමද Android phone එකේ මේ feature එක on off කරන්නේ කියලා. ඉතින් සාමාන්‍ය විදිහටම සාමාන්‍ය hands free එකක් Bluetooth hands free එකක් connect කරන විදිහටම අපිට Android phone එකට මේක connect කරගන්න පුළුවන්. connect කරලා ඉවරලා අපිට පුළුවන් මේ hands free එකේ touch
බටන එක තියෙනවා කියන්නේ ටච් ඒරියා එක. මේ කියන්නේ මේක කන්ට්‍රෝල් කරන ටච් ඒරියා එක. අන්න ඒක තප්පර 3ක් ප්‍රෙස් කරන් ඉඳන් පස්සේ අපිට මේකේ noise cancelling mode එක on off කරන්න සහ transparent mode වලට මාරු වෙන්න පුළුවන්. ඉතින් මේ earbuds දෙකේ sounds quality ගැන ගත්තන් පස්සේ අතරම ලකුණු 10ක් දෙනවා නම් මට මේකට ලකුණු 8ක් වගේ දෙන්න පුළුවන්. එච්චරටම හොඳ sound quality එකක් අපිට මේ hands free එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක clone hand free ගන්න. ඉතින් මේකත් එක්ක ගත්තන් පස්සේ මාකට් එකේ තියෙන අනිත් hand free එක්ක සංසන්දනය කරාන් පස්සේ මේකේ sounds ඇත්තටම හොඳ මට්ටමක තියෙනවා. හොඳ bass quality එකක් සහ clear sounds අපිට ආගන්න පුළුවන්. ඉතින් සමහර hands free තියෙනවා ඒකේ අපිට bass අහන්න හම්බෙන්නේ නැහැ. එතකොට සමහර සින්දු වල හම් එකේම අපිට හරියට එන්නේ නැහැ. හැබැයි මේකේ එහෙම නැහැ. මේකේ හැම රේන්ජ් එකක්ම හොඳට ක්ලියරි අපිට අහන්න පුළුවන්. ඉතින් මේ earbuds දෙකේ battery life එක ගැන කතා කරමු. ඉතින් ඔයගලන්ට මේ earbuds දෙක පැය කමාරක් වගේ ටයිම් එකක් ඇතුළත charge කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ පැය 5ත් 6ත් අතර වගේ music play time එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් call එකක් අරගෙන ඉදිනදා normal use කරනවා නම් එක දිගට නැතුව සාමාන්‍යයෙන් charging case එකත් එක්ක පාවිච්චි කරොත් ඔයගොල්ලන්ට දවස් 3ක් වගේ charging case එක full charge කරලා මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම hand free දෙක charging case එක through ඔයාලට 3 පාරක් වගේ charge කරගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි ඔයා ANC පාවිච්චි කරනවා නම් පොඩි battery life එක වෙනසක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් පැය 5ත් 4ත් අතර වගේ කාලයකට යන්න පුළුවන් ANC පාවිච්චි කරනවා නම්. මොකද ANC වලට ටිකක් වැඩියෙන් battery drain වෙන නිසා. ඔයගොල්ලෝ normal use කරනවා නම් පැය 5ත් 6ත් අතර අනිවාර්යයෙන්ම පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ hands free එක waterproof. ඔයගොල්ලෝ මේක වැස්සකදී ඒ වගේ දේවල් වලදී පාවිච්චි කරන්න පුළුවන්. වතුරෙන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි charging case එක නම් waterproof නෙවෙයි. හැබැයි මේකේ කොහොමවත් මේකේ රේටිං එක නම් සඳහන් කරලා නැහැ. සාමාන්‍ය IP68ද 67ද කියලා මේකේ රේටිං එක සඳහන් කරලා නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ මේක වතුර යට දාලා යූස් කරන්න යන්න එපා. ගොඩක් Airpods clone වල අපිට බලා ගන්න හම්බෙන්නේ මෙතන sensor එකක් නෙමෙයි. සාමාන්‍යයෙන් sensitivity වැඩි බටන් එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකේ ඇත්තටම touch sensor එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක through ඔයගොල්ලන්ට ටික දේවල් control කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Airpods Pro clone වලට ගොඩක් option තියෙනවා. මාකට් එකේ ඇත්තටම A grade එක මොකක්ද කියලා හොයාගන්න බැරි තරම් ගොඩාක් වර්ග තියෙනවා. ඉතින් මම ඔයගලන්ට පොඩි ටිප්ස් ටිකක් කියන්නම් කොහොමද Airpods Pro එකේ A grade හොඳම ක්ලෝන් එක මොකක්ද කියලා හොයාගන්න විදිය. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ earbuds දෙකේ යටිපැත්තේ දෙකේම බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන පොඩි ටෙක්ස්ට් එකක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා Apple කියලා තව කෝඩ් එකක් එක ඩුබායි කියලා සඳහන් කරලා තව යටින් තව පොඩි කෝඩ් එකක් තියෙනවා. මේක හැබැයි ස්ටිකර් එකක නෙමෙයි තියෙන්න ඕන. මේක printed එකක් වෙන්න ඕන. ඒ වගේම මේ earbuds දෙකේ කළු පාට පොඩි exhaust hole එකක් තියෙනවා. ඒ කියන්නේ ඇතුලෙන් එලිට exhaust hole එකක්. ඉතින් මේක සමහරක් ඒවායේ ස්ටිකර් එකක් තියෙන්නේ. ඉතින් මේක අතගාලා බලුවම පස්සේ අපිට බලා ගන්න පුළුවන්. මේක ඇත්තරම මේ physically හදලා තියෙන ඕන දෙයක් ස්ටිකර් එකක් විදිහට තියෙන්න බෑ. ඒ වගේම charging case එක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් button එක පැත්තේ design by Apple in California සහ assembled in Dubai කියලා. මෙන්න මේකත් සඳහන් වෙලා තියෙන්න ඕන. ඒ වගේම මේකේ ඇතුල් පැත්තේ කියන්නේ box එකේ ඇතුල් පැත්තේ මේ විදිහට තවත් printed තොරතුරු කිහිපයක් අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා නම් අනිවාර්යෙන් මේක Apple AirPods Premium clone එකක් තමයි. ඉතින් මේකෙන් උගලන්ට හොඳම වර්ගයේ AirPods clone එක තෝරගන්න පුළුවන්. ඉතින් අපිට මේක Apple lightning port එක කරලා charge කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ හැමෝම දන්න සාමාන්‍ය දෙයක්. හැබැයි මේක clone එකක්නේ. clone එකක්මත් මේකට wireless charging පාසුකම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙනවා wireless charging dock එකක්. ඔයගොල්ලන්ට පුළුවන් මේක wireless charging වලින් charge කරගන්න. ඉතින් අපි දැන් බලමු මේක කොහොමද මිලදී ගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට Zuzo web store එක හරහා මේක online purchase කරන්න පුළුවන්. ඉතින් මම Zuzo website එකේ links පල්ලෙහා දාලා තියන්නම්. ඒ වගේම මේගොල්ලන් contact කරගන්න contact details උත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් අපිට මේ විදිහට Zuzo website එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තවත් ගොඩක් items අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න අපිට බලා ගන්න පුළුවන් AirPods Pro එකට option දෙකක්ම. ඉතින් මෙන්න මේ Apple AirPods Pro ANC කියන එක තමයි මම අද review කරේ. ඉතින් මේකයි මෙන්න මේ AirPods Pro Premium quality කියන එක අතර වෙනස ගත්තොත් ANC ඒ කියන්නේ active noise cancellation feature එකත් එක්ක තමයි මේකේ මිල ගණන වෙනස් වෙන්නේ. ඉතින් ඔයගලන්ට AirPods Pro ANC එක 5900ක් මුදලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම AirPods Pro ANC නැති version එක
4250කට මේක දී ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක through ඔයගොල්ලන්ට සාමාන්‍ය විදියට ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. ඉතින් මම Zuzo ආයතනයට මේ මොහොතේ ස්තුතිවන්ත වෙනවා මට මේ ප්‍රොඩක්ට් එක එව්වට. ඒ වගේම මේගොල්ලොන්ගෙන් 3 months warranty එකක් හම්බ වෙනවා මේ Airpods දෙකට. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් ඔයගලන්ට මේ Airpods දෙක මාස 3ක් ඇතුළත warranty claim කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක මගේ වීඩියෝ එක බලලා purchase කරන්න තීරණය කරා නම් ඔයගලන්ට free delivery offer එකක් අරගන්න පුළුවන්. ඉතින් මේ පල්ලෙහා තියෙන coupon code එක order එක place කරනකොට description එකේ type කරලා ඔයගලන්ට free delivery promotion එකක් අරගෙනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරා Airpods Pro clone hands free එකක් ගැන. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ hands free පාවිච්චි කරලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ experience එක කොහොමද කියලා පල්ලෙහා comment section එකෙන් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකේ මට මිස් වුණු දේවල් මොනවා හරි තියෙනවා නම් ඔයගොල්ලන්ගේ experience එකෙන් මේ වගේ hands free දෙකක් පාවිච්චි කරනකොට එන දෝෂ මොනවා හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම යාළුවන්ටත් දැනගන්න comment section එකෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. තාත් මේ වගේ අලුත් වීඩියෝ එකක් ආයෙත් හම්බ වෙනවා.